පුදුම රස්නයක් නේ තියෙන්නේ. අපේ ලෝක දැනුම් බලන යාළුවෝ බලනවා ඇති මං මේ කොහෙද ගිහිල්ලා තියෙන්නේ කියලා. මේ තමා යාළුවනේ කාන්තාරයක් මැද තියෙන ක්ෂේම භූමිය. ඉන්නකෝ හොඳට පෙන්නන්න. ඉක්මනින්ම වීඩියෝ දාලා හදලා දෙන්න. මොකද කොපිරයිට් ඉෂූ වදිනවනේ, ඒකයි අවුල. ඒකයි දැන්ට ෆොටෝ දාන්නේ අපි. ඉස්සරහට පොඩ්ඩක් හොඳට හදලා දෙන්නම්කෝ. ඉන්නකෝ පොඩ්ඩක් ඉවසලා. එතකල් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ තමයි යාළුවනේ කාන්තාරයක් මැද තියෙන ක්ෂේම භූමියක්. මැද මැද හරි මැද වගේ තියෙන ක්ෂේම භූමියක්. මේක තියෙන්නේ යාළුවනේ ලිබියාවේ කාන්තාරයක. ඔය තියෙන්නේ යාළුවනේ ක්ෂේම භූමිය. කොහොමද ලස්සනයි නේ? බලන්නකෝ පොඩ්ඩක් එක එක ෆොටෝ තියෙනවා. දැක්කනේ නේද ක්ෂේම භූමියේ ලස්සන යාළුවනේ. එහෙනම් අදට අපි වීඩියෝ එක නවත්තනවා. කියන්න අමතක වුණානේ. මේ ක්ෂේම භූමියේ නම තමා උබරි. එහෙනම් යාළුවනේ අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. දැන් ගිහින් එන්නම්. බයි. ගිහිල්ලා බලන්න ක්ෂේම භූමියකට.